ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ සමෝසා හදන වෙනස් විදිහේ ක්‍රමයක්. මේ ක්‍රමයට හදනකොට ඔයාලට ගැඹුරු තෙලේ බදින්න අවශ්‍ය කරන්නේ නැහැ. පිටි ග්‍රෑම් 250න් ලොකු සමෝසා 12ක් ඔයාලට හදා ගන්න පුළුවන්. මේකට මම බටර් මාගරින් ඒව පාවිච්චි කරන්නෙත් නැහැ. ඒ වුණාට ඔයාලට මේක පේස්ට්‍රි විදිහටම හදා ගන්න පුළුවන්. ඉතින් හරිම ලේසියෙන් ඉක්මනට මේව හදන්නේ කොහොමද කියලා අපි බලමු. ඕන කරන දේවල් වල ලිස්ට් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. අපි දැන් බලමු කොහොමද හදන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. අපි දැන් මුලින්ම ඩෝ එක හදා ගන්න ඕන. ඒකට මම මෙතන අරගෙන තියෙනවා පාන් පිටි ග්‍රෑම් 250ක්. දැන් මේකටම එකතු කරන්න ලුණු තේ හැඳි 1යි, තෙල් මේස හැඳි 4ක්. දැන් මේ ටික හොඳට කවලම් කරලා මුලින්ම පාන් කුඩු වගේ හදා ගන්න ඕන. ඊළඟට මම වතුර චුට්ට දාලා ඝන ඩෝ එකක් හදා ගන්නවා. මේකට ඔයාලා වතුර වැඩි කරගත්තොත් සමෝස එක ලස්සනට එන්නේ නැහැ. ඉතින් ඒක නිසා වතුර චුට්ට දාලා මෙන්න මේ වගේ ඝන ඩෝ එකක් හදා ගන්න. මෙන්න මේ තරමට ආවම ඔයාලා අතේ වතුර තවරගෙන ඒකෙන් ඩෝ එක අනන්න. වතුර දාන්න ගියොත් වැඩි වෙනවා. ඒ නිසා යන්තමට වතුර තවරලා මෙන්න මේ විදිහට හොඳට ඩෝ එක අනා ගන්න. මෙන්න මේ වගේ ඝන ඩෝ එකක් තමයි අපිට ඕන කරන්නේ. අපි දැන් මේක කවර් කරලා විනාඩි 10ක් 15ක් පැත්තකින් තියලා තියමු. ඒ අතරදී අපි කරි එක හදමු. මම දැන් කරි එක හදන්න මේ පෑන් එකට තෙල් මේස හැන්දක් එකතු කරනවා. ඒකට මෙන්සාල් දෙකක්, කරාබු නැටි දෙකක් එකතු කරන්න. දැන් ඒකටම සුදු ලුණු බිටි දෙකක්, අමු මිරිස් කරල් 3-4ක්, කරපිංචා ඉත්තක් මේ වගේ පොඩියටම චොප් කරලා එකතු කරන්න. දැන් මේ ටික හොඳට සුවඳ එනකොට පොඩි රටලුණු ගෙඩියක් මෙන්න මේ වගේ පොඩියට කපලා එකතු කරන්න. අපි දැන් ඒකටම එකතු කර ගන්න ඕන කහ කුඩු තේ හැඳි 8න් එකකුයි, රස අනුව ලුණුයි. රම්පෙ කොලයකුත් එකතු කරන්න. ඊළඟට මේ ටික හොඳටම මැලුණාම මම එකතු කරනවා තක්කාලි ගෙඩි කාලක්. තක්කාලි ටිකත් හොඳටම මැලුණාම මිරිස් කුඩු තේ හැඳි භාගයකුයි, කෑලි මිරිස් මේස හැන්දකුයි, ගම් මිරිස් කුඩු තේ හැඳි කාලකුයි එකතු කරන්න. මම දැන් මේකටම එකතු කරනවා ලොකු අලගෙඩි දෙකක් හොඳට තම්බලා පොඩි කරලා. ඒකටම සැමන් පොඩි ටින් එකක මාළුත් එකතු කරනවා. ඒ ටික හොඳටම පොඩි කරලා එකතු කරන්න. එතකොට තමයි මේ කරි එක රස වෙන්නේ. දැන් මෙන්න මේ වගේ පොඩි කර මේක කවලම් කරන්න. ලුණු රස මදි නම් තව ලුණු චුට්ටකුත් එකතු කරගන්න. අපි දැන් මේක බෝලයක් වගේ කැරකිලා එන පදමට එනතුරු හැඳි ගාලා හදන්න ඕන. දැන් ඔන්න මේ කරි එක බෝලයක් වගේ කැරකිලා එනවා. මේ පදම හරි. අපි දැන් ලිප ඔෆ් කරගනිමු. දැන් අපේ ඩෝ එක මෙන්න මේ වගේ මෘදු වෙලා තියෙනවා. මම දැන් මේක මේ විදිහට කොටස් 6කට සමානව වෙන් කර ගන්නවා. දැන් එක කොටසක් අරගෙන තුනී කරන්න. තුනී කරද්දී ඕවලාකාර හැඩයට තමයි අපි මේක තුනී කරන්න ඕන. එතකොට තමයි අපිට ලස්සනට සමෝසකේ හැඩය හදාගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ වගේ තුනී කරගත්තට පස්සේ මැදින් දෙකට කපන්න. ඊළඟට මම මේ පෙන්නන විදියට වතුර තවරලා හැඩය හදාගන්න.
දැන් ෆිලින් එක මැදට දාලා මේ වගේ චුට්ටක් තද කරලා මෙන්න මේ විදිහට ආයෙත් වතුර තවරලා සමෝසකේ හැඩය හරියටම හදාගන්න. දැන් ඔයාලා හරියටම ඩෝ එක හැදුවා නම් මෙන්න මේ වගේ සමෝසයක හිටවල තියන්න පුළුවන් වෙනවා. ඩෝ එකට වතුර වැඩි වුණා නම් මේ විදිහට හැඩේ තියෙන්නේ නැහැ. දැන් බේකින් ට්‍රේ එකට පාර්ච්මන්ට් කොලයක් හරි ෆොයිල් කොලයක් හරි දාන්න. ඊළඟට අපිට පුළුවන් සමෝස ටික මෙන්න මේ වගේ තියාගන්න. මෙතන මම අරගෙන තිනවා බිත්තරයක්. ඒකට එකතු කරනවා තෙල් මේස හැන්දක්. දැන් මේ ටික හොඳට කවලම් කරලා සමෝස උඩ මෙන්න මේ විදිහට තවරන්න. අපිට දැන් පුළුවන් මේ ටික බේක් කරගන්න සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකට දාලා විනාඩි 25ක් 30ක් විතර ලස්සන රන්වන් පාටට එනතුරු බේක් කරගන්න. බේක් වුණාට පස්සේ මේ ටික මෙන්න මේ වගේ ලස්සන පාටට තියෙන්න ඕන. අපි දැන් මේක හොඳටම නිවෙන තියමු. දැන් අපි එකක් කඩලා බලමු ඇතුළ කොහොමද තියෙන්නේ කියලා. මෙන්න මේ වගේ පේස්ට්‍රි එකක් වගේ ලේයර්ස් එක්කම තියෙනවා. ඇතුළ සැරට රසට තියෙනවා. ඉතින් හරිම රසට සමෝස හදන්න පුළුවන් ක්‍රමයක් තමයි මේක. ඉතින් ඔයාලත් මේ විදිහට ගෙදරදීම රසට සෞඛ්‍ය සම්පන්නව සමෝස හදලා බලන්න. මේ ගැන ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.